Hi wow English followers කොහොමද ඔයාලට? ඉතින් අද lesson එකේදී මම ඔයාලට කියලා දෙන්න හිතුවා English ඔයාලගේ exam paper එකේ හැදෙන structure එක ගැන සහ ඔයාලගේ කාලය කොහොමද කළමනාකරණය කරගන්නේ මේ එක එක questions මොන විදිහට දෙන්නේ අපි කොහොමද මේවට ready වෙලා යන්නේ මොන වගේ දේවල්ද අපි කලින් දවසේ ගෙදරදී බලාගෙන යන්න ඕන. මෙන්න මේ වගේ දේවල් ගැන කතා කරන්න මම අද lesson එකේදී හිතුවා. ඉතින් ඔයාලා දන්නවා ප්‍රධානම වශයෙන් ඉංග්‍රීසි පේපර් එක කොටස් දෙකක් තියෙනවා part 1 සහ part 2 කියලා. නේද? මේ part 1 එකේ questions 8ක් තියෙනවා. ඒ වගේම part 2 එකෙත් questions 8ක් තියෙනවා. හැබැයි part 1 එකට ඔයාලට ලැබෙන්නේ 1 hour, part 2 එකට 2 hours ලැබෙනවා. එක පැයයි ලැබෙන්නේ part 1 එකට පැය දෙකක් ලැබෙනවා part 2 එකට. දැන් part 1 එකට පැයයිනේ අයියෝ තියෙන්නේ. නේද? පැයයිනේ අයියෝ තියෙන්නේ දෙවෙනි පේපර් එක තමයි අමාරු. ඒකට තමයි මම වැඩි අවධානයක් දෙන්න ඕනේ. එහෙම එකක් නෑ. මේ part 1 කියලා කියන්නේ ඔයාලට ඉංග්‍රීසි වල මාක්ස් වැඩිපුරම ගන්න පුළුවන් කොටසක්. මොකද හේතුව තමයි ඇත්තම කතා කරනවා නම් part 1 එක සාමාන්‍යයෙන් ටිකක් ලේසි part 2 එකට සාපේක්ෂව. මොකද part 2 එකේ ගොඩක් reading questions තියෙනවා. ඔයාලට කියවන්න සිද්ධ වෙනවා. ගොඩක් writing questions තියෙනවා. ඒකට සාපේක්ෂව ගත්තහම part 1 හරිම ලේසි. මොකද ගොඩක් අපිට ලියන්න නැහැ ගොඩක් කියවන්න නැහැ හරිම සිම්පල් පේපර් එකක් වගේ නෙන්නේ part 1 එකේදී. එතකොට මේ පළවෙනි පේපර් එකෙන් first පේපර් එකෙන් ඔයාලා ගොඩක් ලකුණු ප්‍රමාණයක් එකතු කරගෙන තියනවා නම් second පේපර් එකට ලකුණු පොඩ්ඩක් ගත්තත් ගොඩ. හරි ඒ නිසා ඔයාලා වැඩිපුරම මේ ફોකස් කරන්න මේ ෆස්ට් පේපර් එකට. මම මේ කියන්නේ සෙකන්ඩ් පේපර් එකට ફોකස් කරන්න එපා කියලා නෙමෙයි. බයි ෆස්ට් පේපර් එක තමයි ඔයාලට ඉංග්‍රීසි වල හොඳ ග්‍රේඩ් එකකට යන්න ප්‍රධානම වශයෙන් බලපාන්නේ. ඒ නිසා ෆස්ට් පේපර් එක ලේසි කියලා ඔහේ ගහලා දාන්න යන්න එපා. අපි පොඩ්ඩක් බලමුකෝ දැන් මේ part 1 එකේ ස්ට්‍රක්චර් එක කොහොමද කියලා. ගොඩක් වෙලාවට part 1 එකේ first question එක විදියට එනවා ඔයාලගේ vocabulary check කරන ප්‍රශ්නයක්. මෙතනදී ඔයාලගේ vocabulary check කරනවා කියලා කියන්නේ රූපයක් දීලා මේ රූපයට අදාළ මොකක්ද අන්නේ වගේ එකක් එන්න පුළුවන්. ඒ කියන්නේ දැන් ගිය පාර 2021 O level paper එකේ ඇවිල්ලා තිබුණා white board එකක් දීලා ඒකට අදාළ වචනේ පහත කොටුවෙන් තෝරන්න කියලා. white board එකක් තියෙන සාමාන්‍යයෙන් school කියන එකනේ. එහෙනම් එතනට අපි school කියන එක දාන්න ඕනේ. මෙතනදී ඔයාලගේ vocabulary තමයි ප්‍රධාන වශයෙන්ම check වෙන්නේ. ඔයාලා මේ වගේ ප්‍රශ්නයක් කරද්දී හොඳට මතක තියාගන්න හොඳට instructions කියවන්න ඕන. instructions කියවන්නේ නැතුව ඔයාලා වැරදි විදියට මේක කරන්න ගියොත් ඔයාලගේ full marks ඔයාලගේ උත්තරේ හරි වුණත් ඔයාලා instructions follow කරලා නැත්නම් ඔයාලගේ full marksම අයින් වෙන්න පුළුවන්. ඒ කියන්නේ උදාහරණයක් විදියට ගත්තොත් හිතන්න ඔයාලට box එකක් දීලා තියෙනවා. ඒ box එකේ වචන ටිකක් තියෙනවා. ඒ වචන වලට කලින් English letter එකකින් number එකකුත් දාලා තිනවා. A book, B school ඔය විදියට. අර white board එක තියෙන තැනට ඔයා school කියලා කෙලින්ම දානවා. හැබැයි instructions වල තියෙන්නේ letter එක දාන්න නම් ඔයාලා දාන්න ඕනේ B කියලා නේද? අන්න එහෙම අවස්ථාවන් වලදී ඔයා ලියලා තිබ්බොත් letter එක දාන්නේ නැතුව කෙලින්ම school එහෙම දාලා තිබුණොත් මොකද වෙන්නේ? ඔයාලට full marksම අහිමි වෙන්න පුළුවන් ඔයාලගේ උත්තරේ හරි ගියත්. ඒ නිසා මුලින්ම කරන්න ඕන ඔයාලා instructions කියවන්න ඕන. instructions වලට අනුව තමයි ඔයාලා paper එක කරන්න යන්න ඕන. ඊළඟට second question එක විදිහට fill in the blanks question එකක් එන්නේ. මේකෙදි ඔයාලගේ tenses, prepositions, conjunctions, adjectives, adverbs, pronouns, verbs ඔන්න ඔයගේ දේවල් check වෙන්න පුළුවන්. fill in the blanks question එකක් කරනවා නම් ඒකට help එකක් වෙන විදිහට මම පුංචි lesson එකක් කරලා තියෙනවා. මෙතන link එක ඔයාලට පෙන්නයි. ඒ link එකෙන් ගිහිල්ලා ඔයාලට fill in the blanks question එකකදී tenses check වෙනවා නම් කොහොමද මේ blanks වලට අපි හරි විදිහට වචනේ අදාළ වචනේ fill කරන්නේ කියන එක ගැන මම කතා කරලා තියෙනවා. ඉතින් මේ fill in the blanks question එක ගොඩක් අයට අමාරුයිනේ. ඕකට කරන්න තියෙන්නේ past papers 5ක් ගන්න. අවුරුදු 10ක විතර ගන්න තියෙනවා නම් ගොඩක්ම හොඳයි. ඊට පස්සේ ඔයාලා මේ questions නිතර කරන්න. නිතර කරන්න කියන්නේ දැන් නම් වැඩි කාලයක් නැහැ. හැබැයි exam එකට කලින් දවසේ වුණත් ඔයාලට මේ fill in the blanks questions ටික අවුරුදු 5-6ක අරගෙන සාමාන්‍යයෙන් ඔක දෙතුන් පාරක් වගේ කරන්න බැරි කමක් නැහැනේ. ලොකු වෙලාවක් යන්නේ නැහැනේ නේ. exam කාලේ කොච්චර පාඩම් කරත් ප්‍රශ්නයක් නැහැ. නිදි මරාගෙන උනත් පාඩම් කරන්න. හැබැයි සෞඛ්‍ය තත්ත්වය හොඳින් තියාගන්න ඕන. ඉතින් කොච්චර පාඩම් කරත් කමක් නෑ මේ කාලේ නම් ඇත්තටම. ඒ නිසා ඔයාලා පුළුවන් තරම් අර අඩුම තරමේ දෙපාරක්වත් ඔය fill in the blanks questions ටික අවුරුදු 5-6ක කර තියන්න. ඊට පස්සේ ඔයාලට මේකේ තියෙන pattern එක අහු වෙනවා. මේ blank එකට මෙන්න මේ කාවේ මෙන්න මේ හේතුව නිසා කියලා ඔයාලටම තේරෙන්න ගන්න. ඊට පස්සේ ඔයාලට අර confident එකක් තියෙනවා. දැන් fill in the blanks questions නේ paper එක පුරාම ගොඩාක්ම තියෙන්නේ. එතකොට ගොඩක් අය ඕකට බයයි. බය නිසාම වරද්ද ගන්න අවස්ථා තියෙනවානේ. නේද? ඒ නිසා දැන් අර ඔයාලා ඒව කරලා ගියාම ඔයාලට හොඳ confidence එකක් එනවා exam එකට ගිහිල්ලා ඒ question එක කරන්න.
හරි. ඔයාලා හොඳට කියවන්න ඕන මේ ප්‍රශ්නවලදී කියවීම. ඔයාලගේ රීඩින් එක ඉන්ස්ට්‍රක්ෂන්ස් කියවීම මේ හැමදේම මත තමයි ඔයාට ඒ වෙලාවට හරි ආන්සර් එක ගන්න පුළුවන්ද නැද්ද කියන එක තීරණය වෙන්නේ. ඊට පස්සේ ෆස්ට් පේපර් එකේ තර්ඩ් ක්වෙස්චන් එක විදියට පික්චර් ඩිස්ක්‍රිප්ෂන් එකක් තියෙනවා. පික්චර් එක බලලා ඊට අදාළ පොඩි පැසේජ් එකක් වගේ යාලා දීලා තියෙනවා. ඒකේ බ්ලැන්ක්ස් තියෙනවා. අපිට ඒක ෆිල් කරන්න තියෙන්නේ. මෙතනදී ඔයාලා පික්චර් එක හරි විදියට තේරුම් ගන්න ඕන. පික්චර් එකේ මොනවද තියෙන්නේ? මුලින්ම පික්චර් එක හරි විදියට බලලා ඉන්න. පික්චර් එකට අනුව ඊට පස්සේ අදාළ පැසේජ් එකේ ඔයාලට බ්ලැන්ක්ස් ෆිල් කරන්න තියෙන්නේ. ඊට පස්සේ ආයි fill in the blanks question එකක් එන්න පුළුවන්. මේකෙදිත් ඔයාලගේ tenses, prepositions මේ ආදී වශයෙන් මේ දේවල් චෙක් වෙනවා. ඊට පස්සේ පුංචි reading question එකක් එනවා මෙතනදී ඔයාලට. ගොඩක් වෙලාවට ඒක ලියන්න එන්න පුළුවන් පුංචි ප්‍රශ්න විදියට. එහෙමත් නැත්නම් අන්ඩර්ලයින් කරන්න ඒ වගේ එන්නේ. මොකද මේක ෆස්ට් පේපර් එක නිසා. ඊට පස්සේ ඔයාලට තියෙනවා නෝට් එකක් හරි නොටිස් එකක් හරි ලියන්න. මේක හරිම ලේසියිනේ. නෝට් එක නොටිස් එක ලියනවා කියන්නේ හරිම ලේසි. දැන් මේ නෝට් එක නොටිස් එක ලියන එක ඔයාලගේ pupils book එකේ තියෙනවනේ. දෙතුන් තැනකමනේ. අන්න ඒව චුට්ටක් බලාගෙන යන්න. මොකද අපිට මේව රෙඩි වෙලා යන්න පුළුවන්. නෝටිස් එකක ස්ට්‍රක්චර් එක කොහොමද? නෝට් එකක ස්ට්‍රක්චර් එක කොහොමද? කලින් රෙඩි වෙලා යන්න පුළුවන් ඒවා. අපි අනිවාර්යෙන්ම එනවා කියලා මේවා දන්නවනේ. ඒ නිසා මේ දේවල් වලට අනිවාර්යෙන්ම රෙඩි වෙලා යන්න ඔයාලා. ඊට පස්සේ ආයි රීඩින් එකක් එනවා. මේකත් අන්ඩර්ලයින් කරන්න හරි උත්තරේ. එහෙමත් නැත්නම් පුංචියට ක්වෙස්චන්ස් දීලා පොඩි ආන්සර් එකක් ඔයාලගෙන් බලාපොරොත්තු වෙන වෙලාවන් වෙන්නත් පුළුවන්. ඒක හරියටම ස්ථිරව කියන්න බෑ. මේ රීඩින් එක අන්ඩර්ලයින් කරන්නමයි එන්නේ කියලා. එහෙම හරියටම කියන්න බෑ. හැබැයි පොඩි රීඩින් එකක් එන්නේ. අර සෙකන්ඩ් පේපර් එකට සාපේක්ෂව පොඩි එකක් තමයි එන්නේ. ඊට පස්සේ ෆස්ට් පේපර් එකේ අවසාන ක්වෙස්චන් එක විදියට ඔයාලට ෂෝට් එස්සේ එකක් ලියන්න එනවා. හරිම කෙටි එස්සේ එකක් ලියන්න එන්නේ. මේකේ වර්ඩ්ස් 50ක් 60ක් අතර වගේ ප්‍රමාණයක් තමයි ලියන්න තියෙන්නේ. ඉතින් මේ 50ක් 60ක් වචන ලියනවා කියන එක මහ ලොකු දෙයක් නෙමෙයි. ඔයාලා ලොකුවට හිතුවට දැන් ඉංග්‍රීසි කියන්නේ අමාරු විෂයක් තේරෙන්නේ නැහැ. දන්නේ නැති භාෂාවක් කියලානේ හිතාගෙන ඉන්නේ. ඔය මානසිකත්වයෙන් මිදෙන්න ඔයාලා දැනටමත් ඉංග්‍රීසි ගොඩාක් දේවල් දන්නවා. ඉංග්‍රීසි ග්‍රැමර් ඕන තරම් ඉගෙනගෙන ඇති. ඔයාලා එක වසරේ ඉඳන් ඉංග්‍රීසි ක්ලාසස් යනවනේ වගේම. ඊට අමතරව පාසලේදීත් ඉගෙන ගන්නවා. ඉතින් ඔයාලට ඉංග්‍රීසි පුළුවන්. ඔයාලගේ ඇඟ ඇතුලේ ඉංග්‍රීසි හැංගිලා තියෙනවා. හිතන්න ඔයාලට පොඩි එසේ එකක් ලියන්න ටොපික් එකක් දෙනවා. ඔය ටොපික් එක ගැන දැන් හිතන්න ඔයාලට සිංහලෙන් නම් ඕන තරම් ලියන්න පුළුවන්. සිංහලෙන් රචනාවක් ලියන විදියට ඉංග්‍රීසි වලින් රචනාවක් ලියද්දි හිතන්න යන්න එපා. මොකද ඔයාලට එච්චර සංකීර්ණ විදියට යන්න බෑනේ. ඒ නිසා හරි සරල වාක්‍ය වලින් ලියන්න හුරු වෙන්න. ඒ කියන්නේ සරල වාක්‍ය වලින් හිතන්න. මම ගියපු ට්‍රිප් එකක් ගැන ලියන්න තිබුණොත් මම ගිය අවුරුද්දේ මෙන්න මේ කාලේ නුවරඑළිය ගියා. මං ගොඩක් සතුටු වුණා. ඔන්න වගේ පුංචි වාක්‍ය ගැට ගහ හරි ලියන්න උත්සාහ කරන්න. මේ වගේ ෂෝට් සෙන්ටෙන්සස් වලින් ගොඩාක් ලියන්න උත්සාහ කරන්න. මොකද ඔයාලා ලොන්ග් සෙන්ටෙන්සස් ලියන්න ගියොත් ඔයාලා ග්‍රැමර් දන්නේ නැතුව හිර වෙන්න පුළුවන්. වොකැබුලරි දන්නේ නැතුව හිර වෙන්න පුළුවන්. ඔන්න ඉංග්‍රීසි හොඳටම පුළුවන් කෙනෙක් නම් ඒ වගේ ලියන්න ගියාට කමක් නැහැ. හැබැයි ඔයාට තේරෙනවා නම් මගේ ඉංග්‍රීසි නොලෙජ් එක ටිකක් මදි. එහෙම තේරෙනවා නම් අර ලොන්ග් සෙන්ටෙන්සස් ලියන්න යන්න එපා. පුළුවන් තරම් ඔයා ෂෝට් සෙන්ටෙන්සස් වලින් ග්‍රැමර් මිස්ටේක්ස් අවම වන විදියට වැඩේ කරගන්න ඕන. ඊට පස්සේ ඔයාලගේ සෙකන්ඩ් පේපර් එකට අපි යමුකෝ. සෙකන්ඩ් පේපර් එකේ ගොඩක් වෙලාවට ඔයාලගේ question number 9, 10, 11, 12 මේ තුනම fill in the blanks විදියට තමයි යන්නේ. filling the blanks හැබැයි මේකේ මොන විදිහේ හිස්තැන් පුරවන්නද එන්නේ කියන එක මත වෙනස් වෙනවා. දැන් සමහර වෙලාවට මේකේ question 10 එකේදී ඔයාලට එන්න පුළුවන් සමහර විට ඔය fill in the blanks question එකක් එන්නේ නැතුව reported speech වලට මෙන්න මේ වාක්‍ය ටික හරවන්න. එහෙමත් නැත්නම් මෙන්න මේ වාක්‍ය ටික passive voice වලට හරවලා ලියන්න. ගොඩක් වෙලාවට ඔය විදිහට reported speech වලට හරවන්න කියලා passive voice වලට හරවන්න කියලා එහෙම එන්නේ ගොඩක් වෙලාවට question 10 එකේදී. ගොඩක් වෙලාවට question 9 එක නම් fill in the blank question එකක් විදිහට තමයි යන්නේ. ඊට පස්සේ 10 වෙනි ප්‍රශ්නේ ඔය මං කියු විදිහට reported speech, passive voice ඔය තියෙන ඔයාලට grammar තියෙන්නේ. අන්න ඒවා use කරලා එන්න පුළුවන්. statement එකක් දීලා මේක question form එක විදිහට හරවන්න. ඔය වගේ විවිධ විදිහේ ප්‍රශ්න ග්‍රැමර් චෙක් කරන්න එන්න පුළුවන්. හැබැයි සමහර අවස්ථා තියෙනවා එහෙම ප්‍රශ්නයක් එන්නේ නැතුව ඒකත් fill in the blanks question එකක් විදිහට කියපු අවස්ථාත් තියෙනවා. හැබැයි අපිට හරියටම කියන්න බෑ මේ ප්‍රශ්නේ අනිවාර්යෙන්ම එන්නේ මේකයි කියලා. ඒ නිසා මතක තියාගන්න ගොඩක් වෙලාවට 9, 10, 11, 12 මේ ප්‍රශ්න හතරම fill in the blanks විදිහට එන්නේ. හැබැයි ඔයාලා ග්‍රැමර් ටික එහෙම අනිවාර්යෙන්ම බලාගෙන යන්න ඕන. tenses, passive voice, reported speech මේ ටික අනිවාර්යෙන්ම ඔයාලා exam එකට යනවා නම් හොඳට බලාගෙන යන්න ඕනේ. ඉතින් මේ lesson series එකේ මම tenses ගැන, passive voice ගැන, reported speech ගැන මේ හැම දේ ගැනම වෙනම videos කරලා තියෙනවා. ඔයාලට පැහැදිලි වෙන විදියට හරිම සරලව. ඉතින් මේ lessons ගිහිල්ලා බලන්න ඔයාලා exam එකට කලින් දවසේ මේ videos ඔක්කොම බලන්න බෑ. ඒ නිසා මේ මම upload කරන දවසේම ඔයාලා මේව බලනවා නම් ඔයාලට
තේරෙයි. ඔයාලගේ ඉංග්‍රීසි වල යම්කිසි ඉම්ප්‍රූව්මන්ට් එකක් තියෙනවා. ඔයාලට හොඳ කොන්ෆිඩන්ස් එකක් එයි එක්සෑම් එක ලියන්න. ඊට පස්සේ question 13 13 වෙනි ප්‍රශ්න විදියට රීඩින් question එකක් එන්නේ. දැන් හිතන්න මෙන්න මේ වගේ ප්‍රශ්නයක් එන්න පුළුවන්. ඔයාලට description එකක් දෙනවා. ඔය description එකට අදාළ passage එක පහලින් තෝරන්න කියලා එන්න පුළුවන්. දැන් ඔයාලා පහුගිය අවුරුදු දෙකේම past papers බැලුවොත් ඔයාලට තේරෙයි මෙන්න මේ වගේ questions තමයි මේ question එකේදී ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ reading question එකක් තමයි ඔයාලගේ question 13 විදියට එන්නේ. ඊට පස්සේ question 14 මේක ඔයාලගේ writing check කරන question එකක්. ඔයාලගේ writing කොහොමද? ඔයාලා හරි grammar use කරනවද? හොඳ vocabulary එකක් use කරනවද? ඔයාලා මොනවාද කරන grammar mistakes අන්න ඕවා check කරන්න තමයි මේ writing question එක තියෙන්නේ. ඉතින් මෙතනදී ඔයාලට කියනවා එක්ක formal letter එකක් එහෙමත් නැත්නම් යාලා informal letter එකක් දෙනවා. මෙන්න මේ informal letter එක හරි යාලා දෙන formal letter එක හරි එහෙමත් නැත්නම් ඔයාලා ඒක තෝරගන්නේ නැත්නම් ඔයාලට chart analysis එකක් තියෙනවා තෝරගන්න. දැන් මේ chart analysis එකේ උනත් ඒකත් කොටස් තුනකින් සමන්විතයිනේ. ඔයාලා දාන bar graphs තියෙනවා, pie chart තියෙනවා, charts තියෙනවා. මොකක්ද කියන අපි දන්නේ මේ හැම දෙයකම රෙඩි වෙලා යන්න ඕන. ඉතින් මේ lesson series එකේ මම ඔයාලත් එක්ක pie chart එකක් සහ bar graph එකක් describe කරන විදිය කතා කරලා තියෙනවා. ඒ lessons බලන්න. මොකද මේවට අපි අනිවාර්යෙන්ම රෙඩි වෙලා යන්න ඕනේ. අපි අනිවාර්යෙන් දානවා formal letter, informal letter, bar graph, pie chart, note, notice ඔන්නෝයි මොනවම හරි එකක් එනවා කියලා දන්නවා. ඒ වගේම tenses, passives ඕ එනවා කියලා දන්නවා. මේ හැමදේම මම මේ lesson series එකේ ඔයාලට උගන්වලා තියෙන නිසා හැමදේම පොඩ්ඩක් බලන්න. මම මේකෙදි කතා කරන්නේ structure එක ගැන. ඔන්න ඊට පස්සේ test 15 විදියට එහෙමත් නැත්නම් question number 15 විදියට ලොකු reading passage එකක් එනවා. මෙතනදී ඔයාලට underline කරන්න එන්න පුළුවන්. ඒ වගේම ඔයාලට answers ලියන්න යාලා questions දෙන්න පුළුවන්. ඉතින් මේ passage එක නම් ටිකක් long passage එකක්. ඔයාලට ටිකක් කියවන්නත් මේකේ වෙලාව යනවා ඇති. ඒ නිසා මේ passage එක හොඳට කියවලා ඔයාලා answers ටිකට එන්න ඕනේ. එහෙමත් නැත්නම් ඔයාලා මුලින්ම answers ටික කියවලා passage එකට එන්නේ. questions ටික කියවගෙන යනකොට ඔයාලට ඔළුවට idea එක යනවනේ මෙන්න මේ දේවල් මෙන්න මේ ප්‍රශ්න තමයි අහලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලා passage එක කියවන්න පටන් ගන්න. passage එක කියවගෙන යනකොට ඔයාලට අහුවේ මෙන්න මෙහෙම ප්‍රශ්නයක් මෙතන අහලා තිබ්බා. මේකට උත්තරේ මෙන්න මෙතන තියෙනවා. අන්න ඒ වෙලාවේ ඔයාලට කියවගෙන යන ගමන්ම සාමාන්‍යයෙන් අර questions වලට උත්තර ලියා ගන්නත් පුළුවන් වෙනවා. සාමාන්‍යයෙන් කොහොමත් ඔය passage එක දෙපාරක් විතර කියවන්න වෙනවා. එතකොට තමයි අපිට අර passage එක familiar වෙන්නේ. ඊට පස්සේ question number 16 second paper එකේ අවසාන question එක විදියට ඔයාලගේ writing check කරනවා. මෙතනදී ඔයාලට ලොකු ලකුණු ප්‍රමාණයකුත් ලැබෙනවා. ඔයාලට එක්ක article එකක් ලියන්න කියනවා, essay එකක්, එහෙමත් නැත්නම් dialogue එකක්, එහෙමත් නැත්නම් story එකක් continue කරන්න මොනවා හරි line එකක් දෙන්න පුළුවන්. එතනින් එහාට මේ story එක ඔයාලා ගොඩනගාගෙන යන්න කියලා කියන්න පුළුවන්. හරි. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලගේ writing check කරන question එකක් තියෙනවා. මේ question එකේදී උනත් ඔයාලා ලොකු වාක්‍ය වලට යන්න එපා. දැන් සිංහලෙන් හිතනකොට ඔයාලා මහා ලොකු බරපතල වාක්‍යනේ හිතන්නේ. එහෙම හිතන්න එපා. තේරුම් ගන්න ඉංග්‍රීසි වලින් අපි මේක ලියා ගන්නත් ඕනනේ. ඒ නිසා සරලව හිතන්න. සරලව පොඩි පොඩි වාක්‍ය හරි කමන්නේ ගැට ගහ simple sentences ද complex sentences ද කියලා අදාළ නැහැ. ඔයා හරියට ලියලා නම් ඔයා කියන දේ paper එක බලන කෙනාට තේරෙනවා නම් grammar හරි නම් එයා ලකුණු දෙනවා. ඒ නිසා simple sentences වලින් ලියන එක හරි නෑනේ කියලා long sentences වලින් ලියන්න ගිහිල්ලා grammar වරද්දගෙන ඔයාලට දෙන්න ඕන අදහස හරියට ප්‍රකාශ වුණේ නැති එතනදී ඔයාලට හම්බෙන අර සුළු ලකුණු ප්‍රමාණයවත් හම්බෙන්නේ නැහැ. ඉංග්‍රීසි හොඳටම පුළුවන් කෙනෙක් නම් ඒ කියන්නේ මට ඉංග්‍රීසි පුළුවන් කියලා confident එකක් තියෙනවා නම් ඔයාලා simple sentences ලියන්න ඕනේ නැහැ. ඔයාලා හොඳට advanced English vocabulary එකක් තියෙනවා නම් හොඳ grammar තියෙනවා නම් ඔයාලට හොඳ language එකක් තියෙනවා නම් ලස්සනට ඔයාලගේ essay එක ලියන්න පුළුවන්. හැබැයි කෙනෙක්ට ඉංග්‍රීසි බැරි නම් simple sentences වලින් ලියන්න. එතකොට ඔයාලගේ grammar mistakes, spelling mistakes මේ දේවල් සිද්ධ වෙනවා හරි අඩුයි. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාලගේ English paper එකේ structure එක හැදෙන්නේ. මට අවසානයේදී ආයි කියන්න තියෙන්නේ ඔයාලට අපිට ලේසියෙන්ම ලකුණු ගන්න පුළුවන් questions තියෙනවා. මේ ඉංග්‍රීසි පේපර් එකේ මම මේ දේවල් මේ lesson series එකේ කතා කරලා තියෙනවා. ඔයාලට දැන් බලන්න time එකක් නැත්තම් මම ආයි පොඩ්ඩක් කියන්නම්. ඔයාලා පොඩ්ඩක් revision එකක් විදියට ඔයාලගේ notes එහෙම තියෙනවා නම් ඔයාලා පොඩ්ඩක් මේ දේවල් ගැන බලන්න. tenses ටික බලා ගන්න. ඊට පස්සේ bar graph, pie chart, chart analysis එකක්, formal letter, informal letter, ඊට පස්සේ passive voice, reported speech කොහොමද අපි යම්කිසි statement එකක් තියනවා නම් ඒකේ question forms හදන්නේ. ඔන්න ඔය දේවල් ගැන පොඩ්ඩක් බලාගෙන යන්න. note එකක්, notice එකක් කොහොමද ලියන්නේ? fill in the blanks question එකකට කොහොමද අපි හරි විදියට ලියන්නේ? හරි. එතකොට දැන් exam එකට කලින් දවසේ pupils book එකේ තියෙන ඔක්කොම පිටු ටික කියවගෙන යනවා වගේ ඒ වගේ මොඩ දේවල් කරන්න එපා. මොකද ඇත්තම කියනවා නම් pupils book එකක් සහ
workbook එකක් කියලා අපිට තිබ්බට ඒකෙන් අපිට අර foundation එක දුන්නට paper එකට එන්නේ වෙනම question එකක් නේ. දැන් pupils book එකේ තියෙන bar graph එක කවදාවත් ඔයාලට exam එකේ දෙන්නේ නැහැ මේක ලියන්න කියලා. exam එකට එන්නේ වෙනම bar graph එකක් වෙනම pie chart එකක් නේ. ඒ නිසා ඔයා exam එකට කලින් චුට්ටක් past papers වලට focus කරන්න. ඒකේ මොන වගේ ප්‍රශ්නද ඇවිල්ලා තියෙන්නේ. දැන් එකම ප්‍රශ්නේ අරගෙන ඔයාලා ඒක අවුරුදු කිහිපයක කරනවා නම් එතනදී ඔයාලට හොඳ අවබෝධයක් එනවා කොහොමද මේකේ රටාව කොහොමද මේකේ pattern එක ඇවිල්ලා තියෙන්නේ කියලා. දැන් අර fill in the blanks question එකත් එහෙමයි. ඔයාලා මම කියනවට නිකන් කරලා බලන්න fill in the blanks questions අවුරුදු 5ක විතර අරගෙන ඒවා එක දිගට කරගෙන යන්න කරගෙන ගිහිලා ආයෙ ටික කරලා මකන්න පැන්සලෙන් ලිව්වහම මකන්නත් පුළුවන් නේ ඔයාලට. මකලා ආයෙ ටික කරගෙන යනවා. ඔය විදිහට දෙපාරක් තුන් පාරක් එකම past papers 5 අරගෙන ඒක කර මක ඔය විදිහට තුන් පාරක් විතර කරාන. එතකොට ඔයාලගේ නිකන් අර ඇඟට ඒක වදිනවා. රටාව ඔයාලට ඇල්ලෙනවා. මට කියන්න තියෙන ඉතින් ඉංග්‍රීසි කියන්නේ අමාරු විෂයක් නම් නෙමෙයි. ඔයාලා හැමෝටම හොඳ ලකුණක් ගන්න පුළුවන්. ඉතින් බය වෙන්නේ නැතුව ගිහිල්ලා එක්සෑම් එක ලියන්න. ඔයාලා හැමෝටම හොඳ ලකුණක් ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම අනේ ඉංග්‍රීසි කියලා කියන්නේ අමාරු විෂයක් නෙමෙයි. ඒක හරි ආසාවෙන් අපිට ඉගෙන ගන්න පුළුවන් විෂයක්. ඉතින් හැමෝම බය නැතුව හොඳ කොන්ෆිඩන්ට් එකක් තියාගෙන ගිහිල්ලා ඉංග්‍රීසි පේපර් එක ලියන්න. ඔයාලා හැමෝටම හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන්.